දවසේ මේ වැරදි නිවැරදි කිරීම පාඩම තමයි මම සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. පුතේ ඉස්සෙල්ලා අපි පාඩමට යන්න කලින් අපි බලමු කොහොමද මේ පාඩම සම්බන්ධ වෙන්නේ ඔයාලගේ විෂය නිර්දේශයේ මේ වැරදි නිවැරදි කිරීම කියන එක කොහොමද සම්බන්ධ වෙන්නේ කියලා බලමු. දැන් ඔයා ඉගෙන ගත්ත 10 වසර ගිණුම් කරන ක්‍රියාවලිය. ඔයාට මතක ඇති ගිණුම් කරන ක්‍රියාවලියේ මුලම අදියර වෙන්නේ මූලාශ්‍ර ලියවිලි නැත්තම් මූලාශ්‍ර ලේඛන වලින් තමයි අපි ගනුදෙනුවක් සිදු වූ බවට සාක්ෂියක් විදිහට හඳුනගත්තේ නේද? ඒ කියන්නේ මූලාශ්‍ර ලේඛන තමයි ගනුදෙනුවක් සිද්ධ වුණා කියන තියෙන සාක්ෂි. ලදුපත් වවුචර් ඉන්වොයිස් ඒ වගේ දේවල්. ඊට පස්සේ ඒකෙන් ගනුදෙනුව හඳුනගෙන අපි මූලික සටහන් පොත්වල සටහන් කළා. පාර මතක ඇති අපි ඉගෙන ගත්ත මූලික සටහන් පොත් 6ක්. මුදල් පොත, බැංකු ගිණුම, සුළු මුදල් පොත, ගැනුම් ජර්නලේ, විකුණුම් ජර්නලේ, පොදු ජර්නලේ කියලා අපි මූලික සටහන් පොත් 6ක් සාකච්ඡා කළා. පිළියෙල කරන්න ඉගෙන ගත්ත ඒවයි ගනුදෙනු සටහන් කිරීම හා ඒ සටහන් කරපු ගනුදෙනු කොහොමද ලෙජර් ගිණුම් වලට පිටපත් කරන්න කියලා අපි ඉගෙන ගත්තා. එතකොට මූලාශ්‍ර ලේඛන වලින් මූලික සටහන් පොත්වලට ආවා. මූලික සටහන් පොත්වල සටහන් කරපු ගනුදෙනු අපි ඊට පස්සේ ලෙජර් ගිණුම් වලට පිටපත් කළා. ඊට පස්සේ මොකද කළේ පුතේ? ලෙජර් ගිණුම් තුලනය කළා. ලෙජර් ගිණුම් තුලනය කරන්න ඉගෙන ගත්තා. ඒ තුලනය කර ලැබෙන ශේෂ යොදාගෙන අපි මොකද කළේ? ඊට පස්සේ ශේෂ පිරික්සුම කියන ලේඛනය හැදුවා. ශේෂ පිරික්සුම හදලා ඊට පස්සේ තමයි අවසාන ගිණුම් පිළියෙල කිරීම කරන්නේ. ඒක 11 වසර පළවෙනි පාඩම ගණකාධිකරණය. 10 වසරේදී ගිණුම්කරණේ තියෙන්නේ ඔය ශේෂ පිරික්සුම පිළියෙල කරන තෙක් කොටස විතරයි. අන්න එතනින් පස්සේ ඔයාලට පාඩමක් තියෙනවා වැරදි නිවැරදි කිරීම කියලා. දැන් මොකද්ද මේ කියන්නේ? පුතේ ඔය ගිණුම් කරන ක්‍රියාවලියේ විවිධ අධීරයන් වලදී ගිණුම්කරණයේදී වැරදි හා අඩුපාඩු සිද්ධ වෙන්න පුළුවන්. අපි ගණකාධිකරණේ නැත්තම් ගිණුම්කරණයේදී වැරද්දක් වුණොත් ඒ වැරද්ද පුතා මේ මකලා දාලා කපලා දාලා ටිපෙක්ස් කරලා එහෙම නිවැරදි කරන්න බෑ. ඒක නීති විරෝධී ක්‍රමයක්. ගිණුම්කරණයේදී වැරද්දක් වුණොත් ඒ වැරද්ද නිවැරදි කරන්නත් ඕන ගිණුම්කරන මූලධර්ම භාවිතා කරලා ditth සටහන් නීතීන් භාවිතා කරලා තමයි වැරද්ද නිවැරදි කරන්න ඕන. ඒ නිසා අපි ගිණුම් කරන ක්‍රියාවලියේ විවිධ අධීරයන් වලදී සිදුවන වැරදි අඳුනගෙන ඒවා කොහොමද නිවැරදි කරන්නේ කියන එක තමයි අද දවසේ මම මේ කියලා දෙන්න උත්සාහ කරන්නේ. අපි බලමු ගිණුම්කරණයේදී වැරදි සිද්ධ වෙන්න පුළුවන් අවස්ථා මොනවද? ඔයාගෙන් ඇහුවොත් එහෙම පුතේ වැරදි සිද්ධ වෙන්න පුළුවන් එක අවස්ථාවක් තමයි මූලික ලියවිලි වලින් මූලික සටහන් පොත්වලට ගනුදෙනු සටහන් කරද්දී ඇතැම් ගනුදෙනු මග ඇරෙන්න පුළුවන්. නේද? සමහර ලදුපත්, වවුචර්, ගැනුම් ඉන්වොයිස්, විකුණුම් ඉන්වොයිස් ඒවා මග හැරෙන්න පුළුවන්. සටහන් නොකර තියෙන්න පුළුවන්. සමහර ඒ වගේ වටිනාකම අඩු වැඩි වශයෙන් වෙනස් කරලා සටහන් කරන්න පුළුවන්. සමහර ගනුදෙනු එකම ගනුදෙනුව දෙවතාවක්, තුන්වතාවක් එහෙම සටහන් වෙන්නත් පුළුවන්. ඒ ඇවිල්ලා ගිණුම්කරණයේ මූලිකම අධීරයේදී මූලික ලියවිලි වලින් මූලික සටහන් පොත්වල ගනුදෙනු සටහන් කරද්දී වැරදි වෙන්න පුළුවන්. ඊළඟට ලෙජර් ගිණුම් වල නැත්තම් අපි කියනවා මූලික සටහන් පොත්වල සටහන් කරපු ගනුදෙනු ලෙජර් ගිණුම් වලට පිටපත් කරද්දී වැරදි වෙන්න පුළුවන්. වැරදි ගිණුමක සටහන් වීම, වැරදි වටිනාකමක් සටහන් වීම, වැරදි ditth සටහනක් භාවිතා කරලා සටහන් කිරීම. ඒ වගේ මූලික සටහන් පොත්වල ගනුදෙනු ලෙජර් ගිණුම් වලට පිටපත් කරද්දී වැරදි වෙන්න පුළුවන්. ඊට පස්සේ ලෙජර් ගිණුම් සහ මූලික සටහන් පොත් තුලනය කිරීමේදී එකතු අඩු වැඩි කිරීමේදී ගණිතමය දෝෂ නිසා වැරදීම් සිද්ධ වෙන්න පුළුවන්. ඊට පස්සේ ලෙජර් ගිණුම් තුලනය කරලා ඒ ශේෂ පිරික්සුමට ගද්දිත් වැරදි සිද්ධ වෙන්න පුළුවන්. ඔන්න ඔය කියන අවස්ථා යටතේ ගිණුම් කරන ක්‍රියාවලිය තුල විවිධ ස්වභාවයේ වැරදි ගිණුම් කරන ක්‍රියාවලියට අදාළව ගණකාධිකාරීවරයාගෙන් හෝ ලිපිකරුවන්ගෙන් කාගෙන් හරි වෙන්න පුළුවන්. අන්නේ වැරදි හඳුනගෙන ඒවා නිවැරදි කිරීම තමයි අපි අද පාඩමේදී ඉගෙන ගන්න යන්නේ. පුතේ ප්‍රධාන වශයෙන් මේ වැරදි අපි කොටස් දෙකකට බෙදනවා. අපි බලමු කොහොමද මේ වර්ග කරන්නේ, මොකද්ද පදනම, ඒ අනුව කොහොමද වැරදි නිවැරදි කරන්න යන්නේ.
ප්‍රධාන වශයෙන් මේ සිද්ධ වෙන වැරදි අපි කොටස් දෙකකට අඳුන ගන්නවා. එකක් තමයි ශේෂ පිරික්සුම තුලින් ශේෂ පිරික්සුම මගින් හඳුනාගත හැකි වැරදි. ශේෂ පිරික්සුම මගින් හඳුනාගත හැකි වැරදි. දෙවෙනි එක තමයි ශේෂ පිරික්සුම මගින් හඳුනාගත නොහැකි වැරදි. හඳුනාගත නොහැකි වැරදි. මම මේ කෙටියෙන් කියලා දුන්නේ. ඒ කියන්නේ ගිණුම් කරන ක්‍රියාවලිය තුල සිද්ධ වෙන වැරදි එකක් තමයි ශේෂ පිරික්සුම මගින් හෙලිදරව් වන වැරදි තියෙනවා. අනිත් එක තමයි ශේෂ පිරික්සුම තුලින් හෙලිදරව් නොවන වැරදි තියෙනවා. ඒ කියන්නේ දැන් ඔයා දන්නවා අපි 10 වසර ගිණුම් කරන ක්‍රියාවලියේදී ශේෂ පිරික්සුම කියලා එකක් හදනවා. ඒකෙදි කරන්න පුතේ ලෙජරේ තියෙන සියලුම ගිණුම් තුලණය කරලා හරශේෂ එක පැත්තකට දාලා බැරශේෂ තව පැත්තකට දාලා ශේෂ පිරික්සුමක් හදනවා. ගිණුම් කරන ක්‍රියාවලිය තුල වැරදි අඩුපාඩු වෙලා නැත්තම් නිවැරදිව හරහා බැරසටහන් කරලා තියෙනවා නම් ශේෂ පිරික්සුමේ හරශේෂයන්ගේ සමස්ත එකතුව බැරශේෂයන්ගේ සමස්ත එකතුවට සමාන විය යුතුයි. ඒක තමයි ශේෂ පිරික්සුම හරහා අපි මේ එළඹ ගන්න නිගමනය. ශේෂ පිරික්සුමේ හර තීරුවල නැත්නම් හරශේෂයන්ගේ එකතුව ශේෂ පිරික්සුමේ බැරශේෂවල සමස්ත එකතුවට අනිවාර්යෙන් සමාන වෙන්න ඕන. ඒතර බැරි වෙලාවත් හරශේෂයන්ගේ එකතුව බැරශේෂයන්ගේ එකතුවට සමාන වුණේ නැත්තම් අන්න එතනින්ම අපිට කියන්න පුළුවන් ගිණුම්කරණය තුල පොත්පත් ගිණුම් පොත්පත් සකස් කරද්දී කොතනක හරි වැරැද්දක් වෙලා තියෙන්නේ කියලා. ඒ කියන්නේ ශේෂ පිරික්සුමෙන් හෙලිදරව් වන වැරදි. ඒ කියන්නේ අර ශේෂ පිරික්සුමේ හරශේෂවල එකතුව බැරශේෂවල එකතුවට සමාන වෙලා තිබ්බොත් අපිට ශේෂ පිරික්සුමෙන් හෙලිදරව් වෙන වැරදි හොයාගන්න බෑ. හැබැයි අසමාන වුණොත් ශේෂ දෙකේ එකතුව එතනදී කෙලිම කියන්න පුළුවන් මොකක් හරි වැරද්දක් තියෙනවා. ආන්ගේ වැරදි වලට කියනවා පුතේ ශේෂ පිරික්සුමෙන් හෙලිදරව් වෙන වැරදි නැත්තම් ශේෂ පිරික්සුම මගින් අනාවරණය කරගන්න පුළුවන් වැරදි. තව කොටසක් තියෙනවා ශේෂ පිරික්සුම මගින් අනාවරණය කරගන්න බෑ හැබැයි වැරදි තියෙනවා. ඒක තමයි මම අර කිව්වේ ශේෂ පිරික්සුමේ හරශේෂයන්ගේ එකතුව බැරශේෂයන්ගේ එකතුවට සමාන වුණත් ඇතුලේ වැරදි තියෙන්න පුළුවන්. ඒව මොනවද කියලා අපි බලමු. ආන්ගේ වැරදි වලට අපි කියනවා ශේෂ පිරික්සුමෙන් අනාවරණය නොවන වැරදි කියලා. එහෙනම් වැරදි වර්ග දෙකක් තියෙනවා. ශේෂ පිරික්සුමෙන් අනාවරණය වන වැරදි. ඒවා කොහොමද අපි හොයාගන්නේ? ශේෂ පිරික්සුමේ හර ශේෂවල එකතුවයි බැර ශේෂවල එකතුවයි දෙක සමාන වුණේ නැත්තම් ඒ එකතුන් දෙක අතර වෙනසක් තියෙනවා නම් අනිවාර්යෙන්ම අපිට හොයාගන්න පුළුවන් මේ වැරද්දක් තියෙනවා. ඒකයි සමාන වෙලා නැත්තේ. දෙවෙනි ස්වරූපේ තමයි ශේෂ පිරික්සුම මගින් අනාවරණය කරගන්න බැරි වැරදි. ඒ කියන්නේ ශේෂ පිරික්සුමේ හරශේෂයන්ගේ එකතුවයි බැරශේෂයන්ගේ එකතුවයි දෙක සමානයි. නමුත් වැරදීම් සිද්ධ වෙන්න පුළුවන්. අපි අද ඉගෙන ගන්නවා ඔය දෙවර්ගයේම වැරදිවල ස්වභාවයන් සහ ඒවා නිවැරදි කරන ආකාරය. හරි. දැන් මම මුලින්ම කියලා දෙන්න පුතේ මේ දෙවෙනි කාරණේ. ඒ කියන්නේ ශේෂ පිරික්සුමෙන් අනාවරණය නොවන වැරදි මොනවද? ඒවා අපි කොහොමද නිවැරදි කරන්නේ? ඊට කලින් යමක් කියන්න ඕන. මේ වැරදි නිවැරදි කිරීමේදී අපි ඒකත් මූලික සටහන් පොතක සටහන් කරන්න ඕන. ඒ සටහන් කරන්නේ පුතේ පොදු ජර්නලයේ තුල. අපි මූලික සටහන් පොත් සියල්ල කතා කළානේ. පොදු ජර්නලයේ කියන මූලික සටහන් පොතේ තමයි වැරදි නිවැරදි කිරීම වලට අදාළ සටහන් තබන්න ඕනේ. ඒ කියන්නේ ද්විත්ව සටහනක් අපි සම්බන්ධ කරගන්නවා වැරද්දක් වුණාම ඒක නිවැරදි කරන්න. ඒ ද්විත්ව සටහන අපි ලියන්නේ පොදු ජර්නලයේ භාවිතා කරලා. පොදු ජර්නලයේ තුල තමයි අපි වැරදි නිවැරදි කිරීමේ ජර්නල් සටහන ලියන්නේ. අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. පැහැදිලිද? රයිට්. අපි ඉස්සල්ලාම කතා කරන්න යන්නේ ශේෂ පිරික්සුමෙන් අනාවරණය කරගන්න බැරි වැරදි හඳුනා ගැනීම සහ ඒවා නිවැරදි කරන ආකාරය. අපි බලමු මෙහෙමයි. ශේෂ පිරික්සුමෙන් අනාවරණය කරගන්න බැරි වැරදි කියන්නේ පුතේ දැන් ශේෂ පිරික්සුම සමාන වෙනවා.
ඒ වුණාට වැරදි තියෙනවා. එතකොට ශේෂ පිරික්සුමේ හර ශේෂයන්ගේ එකතුවයි බැර ශේෂයන්ගේ එකතුවයි දෙක සමාන වෙනවා. නමුත් ඇතුලේ වැරදි තියෙනවා. ඒ කියන්නේ ශේෂ පිරික්සුමේ අසමානතාවයක් ඇති වෙන්න බලපාන් නැති වැරදි. ඒ කියන්නේ සමහර වැරදි තියෙනවා ශේෂ පිරික්සුමේ හරහා බැර ශේෂවල වෙනසක් ඇති වෙන්න ඒක හේතුවක් වෙන්නේ නැහැ. එහෙනම් අනාවරණය වෙන්නේ නැහැනේ වෙනස තුලින්. මොකද වෙනසක් ඇති වෙන්න බලපෑම් කරන්නේ. දැන් මම එක ගනුදෙනුවක් කිව්වොත් මෙන්න මේක සරලව හිතන්නකො මෙන්න මේ වගේ එකක්. සමහර ගනුදෙනු තියෙනවා අපිට මූලික ලියවිල්ල මග හැරිලා. ඒ ඔයාලගේ මයික් එක මියුට් කරගන්න. දැන් අපි හිතමු සමහර වැරදි තියෙනවා පුතේ මේ ගිනුම් කරන ක්‍රියාවලියෙන්ම ගනුදෙනුවම මග හැරිලා. හිතන්නකො මෙහෙම. ඔන්න ඔයා හිතන්නකො බලන්න. රුපියල් 3000ක විකුණුම් ඉන්වොයිසියක් පොත් වලින් මග හැරීම. ඒ කියන්නේ දැන් වැරද්දක් මේක. දැන් රුපියල් 3000ක ණයට විකුණුම් ගනුදෙනුවකට අදාළ විකුණුම් ඉන්වොයිසියක් පොත්වල සටහන් කරලම නැහැ. සම්පූර්ණයෙන්ම පොත් වලින් මග ඇරිලා. දැන් ඒ වගේ වැරද්දක් නිවැරදි කරද්දී අපි කොහොමද බලමු ගිණුම් කරන ක්‍රියාවලිය නැත්තම් වැරදි නිවැරදි කිරීමේ ජර්නල් සටහන ලියන්නේ. ඊට කලින් අපි හිතමු ඇයි මේක ශේෂ පිරික්සුමෙන් අනාවරණය වෙන්නේ නැත්තේ කියලා. දැන් පුතේ සම්පූර්ණ ගනුදෙනුවම පොත් වලින් මග ඇරුණාම හර පැත්තේ සටහනක් ගිහිල්ලත් නැහැ. බැර පැත්තේ සටහනක් ගිහිල්ලත් නැහැ. ඒ කියන්නේ කිසිම ගිණුමකට හර වෙලත් නැහැ කිසිම ගිණුමකට බැර වෙලත් නැහැ. ගනුදෙනුවක් උනේ නැහැ වගේ. ඉතින් එතකොට පුතේ ශේෂ පිරික්සුමේ හර එකතුවටත් බැර එකතුවටවත් බලපාන්නේ හර ශේෂ වලට බලපාන්නෙත් නැහැ බැර ශේෂ වලට බලපාන්නෙත් නැහැ. මොකද ගනුදෙනුව සම්පූර්ණයෙන්ම ලියවිලා නැහැ. හරියට ගනුදෙනුවක් උනේ නැහැ වගේ දැන් තියෙන්නේ. හැබැයි මෙතන වැරද්දක් වෙලා මොකද්ද? ගනුදෙනුවක් වෙලා සටහන් කරලා නැහැ. අන්න බලන්න එවැනි වැරද්දක් අපි කියනවා ශේෂ පිරික්සුමෙන් අනාවරණය කරගන්න බෑ. වැරද්ද වෙලා නමුත් ශේෂ පිරික්සුමේ එකතුව වෙනස් වෙන්න බලපෑමක් නැහැ. එතකොට ශේෂ පිරික්සුම දිහා බලලා මේ වැරද්ද හොයාගන්න බෑනේ. අන්න ඒ වගේ වැරදි තමයි මං ඉස්සරලාම කියලා දෙන්න හදාන්නේ. හරි. ඒ වගේ වැරදි ගොඩක් ඒවා තියෙනවා. අපි බලමු ඉස්සරලාම ඒ වගේ වැරදි කීපයක් අරගෙන ඒවා නිවැරදි කරන ආකාරය එකිනෙක සාකච්ඡා කරගෙන යන්න. ඒතර මං හැම වෙලේම ඔයාට කියලා තියෙනවා ඔයා මේ පන්ති වලට සම්බන්ධ වෙද්දි පුතේ ඔයාගේ පෙළ පොතත් එක්ක සම්බන්ධ වෙන්න. එතකොට ඔයාට මේ නෝට් ලියන්න ඕනේ නැහැ. මේකේ තියෙන නෝට් එක පුදුම ප්‍රමාණවත් හොඳ නෝට් එකක් දීලා තියෙනවා. එතකොට උගන්නන දේ අහගෙන ඉන්න හරිය ලේසි. ඔයාට තියෙන කතා කරන්නේ නැතුව බලාගෙන ඉන්න. ඊට පස්සේ අභ්‍යාසයක් දුන්නාම මේක කරන්න. ඊට පස්සේ අපි ගණන් හදන විදිහ කියලා දුන්නාම ඒකත් එක්ක ඔයාට අල්ලගෙන යන්න පුළුවන්. ඔයාගේ පොතේ නැත්තම් පෙළ පොතේ පිටු අංක 158 තියෙනවා. බලාගන්න ගිණුම්කරණයේ වැරදි සිදුවිය හැකි අවස්ථා තියෙනවා. අපි කතා කළා මූලික සටහන් පොත්වල ගනුදෙනු සටහන් කිරීමේදී වැරදි වෙන්න පුළුවන්. මූලික සටහන් පොත්වලින් ගනුදෙනු ලෙජරේට පිටපත් කරද්දී වැරදි වෙන්න පුළුවන්. ලෙජර් ගිණුම් තුලනය කරද්දී වැරදි වෙන්න පුළුවන්. ශේෂ පිරික්සුම පිළියෙල කරද්දී වැරදි වෙන්න පුළුවන්. මම ඔයාට මේ අවස්ථා ඔක්කොම ටික මේ පාඩම් පටන් ගද්දිම කියලා දුන්නා. නේද? ගිණුම් කරන ක්‍රියාවලිය අතරතුර වැරදි සිද්ධ වෙන අවස්ථා. ඊළඟට බලන්න 159 වෙනි පිටුවේ තියෙනවා ගිණුම්කරණයේ වැරදි හඳුනා ගැනීම. ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදලා තියෙනවා. මම සම්පූර්ණ සටහන කියන්නේ නැහැ. ඔයාට කියව ගන්න පුළුවන්. මම විස්තර කරපු හින්දා ඔයාට මේ ටක් ගාලා මේක බලපුවාම මතක් වෙන්න ඕන. එකක් තමයි ශේෂ පිරික්සුමේ සමානතාවයට බල නොපාන වැරදි. ඒ කියන්නේ පුතේ ශේෂ පිරික්සුම තුලින් අනාවරණය කරගන්න බැරි වැරදි. අපි දැන් මේ සාකච්ඡා කරන්න යන එක නා මුලින්ම. දෙවෙනි එක ශේෂ පිරික්සුමේ සමානත්ව නැත්නම් සමානත්වයට බලපෑම් ඇති කරන වැරදි. ඒ කියන්නේ අර හර එකතුවයි බැර එකතුවයි සමාන වෙන්න බලපාන වැරදි. අසමානතාවයක් ඇති වෙන්න හෝ සමාන වෙන්න බලපාන වැරදි. එතකොට ඒවා හොයාගන්න පුළුවන් ශේෂ පිරික්සුම තුලින් බලපු ගමන්. ශේෂ පිරික්සුම තුලින් අනාවරණය වෙන වැරදි කියන්නේ. හරි ඉස්සල්ලාම කතා කරන්නේ ශේෂ පිරික්සුමේ සමානත්වයට බල නොපාන වැරදි. වෙනත් වචනකින් කිව්වොත් ශේෂ පිරික්සුම තුලින්
අනාවරණය කරගන්න බැරි වැරදි මොනවද? ඒ කියන්නේ වැරද්දක් වෙලා හැබැයි ඒක ශේෂ පිරික්සුම හර ශේෂයන්ගේ එකතුවයි බැර ශේෂයන්ගේ එකතුවයි දෙක වෙනස් වෙන්න බලපාන්නේ නැහැ. ඒ හින්දා ශේෂ පිරික්සුම තුලින් අනාවරණය කරගන්න බෑ. අන්නේ වැරදි අඳුනාගන්නේ කොහොමද? ඔන්න බලන්න පළවෙනි වර්ගයේ වැරද්ද. ඔයාට මම ඒ ටික විස්තර කරමින් යනවා. පිටු අංක 160 තියෙන ඔන්න පළවෙනි වැරද්ද තමයි මම පළවෙනියටම සාකච්ඡා කරපු වැරද්ද. මොකද්ද? ගනුදෙනුවක් සම්පූර්ණයෙන්ම පොත්වලින් මගහැරීම. මම ඔයාලට කිව්වේ සම්පූර්ණ ගනුදෙනුවම පොත්වලින් මගහැරිලා. ඒක ශේෂ පිරික්සුමෙන් ආවරණය කරගන්න බැරි නැත්නම් අනාවරණය කරගන්න බැරි වැරද්දක්. මොකද ගනුදෙනුවක් උනේම නෑ වගේනේ දැන් තියෙන්නේ. හැබැයි ගනුදෙනුව වෙලා. හරි අපි උදාහරණයකට ගමු. රුපියල් 3000ක විකුණුම් ඉන්වොයිසියක් පොත්වලින් මගහැරීම කියලා හිතන්න. දැන් අපි කොහොමද මේක නිවැරදි කරන්නේ? දැන් රුපියල් 3000ක විකුණුම් ඉන්වොයිසියක් පොත්වලින් මගහැරිලා. දැන් අපි බලන්න ඕන විකුණුම් ඉන්වොයිසියක් සටහන් කරන්නේ කොහොමද කියලා. දිත්ව සටහන හිතන්න. බලනවා විකුණුම් ඉන්වොයිසියක් තුලින් වෙන්නේ පුතේ ණයට විකුණුම් ගනුදෙනුවක්නේ. එතකොට ඒකේ දිත්ව සටහන වෙන්නේ මොකද්ද? ණය ගැති ගිණුම හර කරලා විකුණුම් ගිණුමටනේ අපි බැර කරන්නේ. ණය ගැති ගිණුමට හර කරලා විකුණුම් ගිණුමට බැර කරන්න ඕන. දැන් ඒක වෙලා නැහැනේ පුතේ. එහෙනම් අපි ඒක කරනවා. එහෙනම් එතකොට නිවැරදි කිරීම කරන්නේ දැන් සම්පූර්ණයෙන්ම මගහැරිච්ච ගනුදෙනුවක් නිවැරදි කරද්දි කරන්න ඕන. ඒ ගනුදෙනුව නිවැරදිව ලිවිය යුතු ආකාරයෙන් ලිවීම. එහෙනම් විකුණුම් ඉන්වොයිසියක් පොත්වලින් මගහැරිලා තියෙනවා නම් විකුණුම් ඉන්වොයිසිය සටහන් කළ යුතු දිත්ව සටහන තියෙනවානේ. ඒ විදිහට ඒක සටහන් කරනවා. එහෙනම් ණයට නැත්නම් විකුණුම් ඉන්වොයිසිය රුපියල් 3000 වටිනාකම ණය ගැති ගිණුම හර විකුණුම් ගිණුම බැර. අන්න ජර්නල් සටහන. ණය ගැති ගිණුම හර විකුණුම් ගිණුම බැර. මම ඔය එකක් කියලා දුන්නා. තව එකක් අපි හිතමු ඊට පස්සේ පොතේ එක කතා කරමු. හිතන්නකො රුපියල් 5000ක විදුලි ගාස්තු ගෙවීම පොත්වලින් මගහැරිලා. දැන් විදුලි ගාස්තු ගෙවීම සටහන් කරන විදිය හිතන්න. අපි විදුලි ගාස්තු ගෙවීම සටහන් කරන්නේ පුතේ මුදල් පොත බැර කරලා විදුලි ගාස්තු ගිණුමට හර කරලා. ඒකනේ අපි කරන්න ඕනේ. මුදල් පොත බැර විදුලි ගාස්තු ගිණුම හර. ඒක තමයි දිත්ව සටහන. දැන් ඒක දාලා නැහැ කියලානේ කියන්නේ. එහෙනම් දැන් දාන්න. එතකොට විදුලි ගාස්තු ගිණුම හර මුදල් පොත බැර. දැන් පොතේ දීලා තියෙන උදාහරණය බලන්න. රුපියල් 50000ක ණයට ගැනුම් ඉන්වොයිසියක් ගිණුම් පොත්වලින් සම්පූර්ණයෙන්ම මගහැරීම. දැන් 50000ක ගැනුම් ඉන්වොයිසිය සටහන් වෙලා නැහැ. සටහන් කළොත් කරන විදිය හිතන්න. දැන් ණයට ගැනුම් කියන්නේ වියදම. වියදම් වැඩිවීම හර. එහෙනම් අපි ගැනුම් ගිණුමට හර කරනවා. බැර සටහන දාන්නේ මොකද්ද? ගැනුම් තුලින් ණයට ගැනුම් තුලින් බිහි වෙන්නේ පුතේ ණය හිමි කියන වගකීම. වගකීම් වැඩිවීම බැරනේ. ඒ හින්දා ණය හිමි ගිණුමට බැර කරනවා. එහෙනම් ණයට ගැනුම් සටහන් කරන දිත්ව සටහන වෙන්නේ ගැනුම් ගිණුම හර කරලා ණය හිමි ගිණුමට බැර කරනවා. ඒක දාලා නැහැ කියලානේ කියන්නේ. එහෙනම් අපි දානවා කොහොමද දාන්නේ එතකොට? ගැනුම් ගිණුම හර 50000යි ණය හිමි ගිණුම බැර 50000යි. බලන්න ඔයාගේ උත්තරේ අර පොදු ජර්නලයේ දාලා තියෙන සටහන. ගැනුම් ගිණුම හර 50000යි ණය හිමි ගිණුම බැර තීරුවට 50000යි. සංලක්ෂය ලියලා තියෙනවා රුපියල් 50000ක ගැනුම් ඉන්වොයිසියක් ගිණුම් පොත්වල සටහන් නොවීම නිවැරදි කිරීම. එන 50000ක ගැනුම් ඉන්වොයිසිය පොත්වලින් මගහැරීම නිවැරදි කිරීම. දැන් ඔන්න ඔයාට මම අවස්ථාවක් දෙනවා මම අහන ප්‍රශ්නවලට දන්න කෙනෙකුට දිත්ව සටහන කියන්න පුළුවන් ඔයාගේ මයික් එක ඔන් කරලා මට කියන්න ඕන. ඔන්න මම අහනවා ප්‍රශ්නයක්. හොඳට හිතලා කියන්න ඕන. හරි. රුපියල් ලක්ෂයක බැංකු ණයක් ලබා ගැනීම පොත්වල සටහන් නොවීම. අනිවැරදි කිරීමේ ජර්නල් සටහන කියන්න බලන්න දන්න කෙනෙක්. රුපියල් ලක්ෂයක බැංකු ණයක් අරගෙන පොත්වල සටහන් කරලා නැහැ.
එහෙනම් කොහොමද නිවැරදි කරන්නේ? කෝ දන්න අය කියන්න බලන්න. කොහොමද සටහන් කරන්න ඕන? දැන් බැංකු ණය සටහන් කරන්නේ කොහොමද? රුපියල් ලක්ෂයක බැංකු ණය ලබා ගැනීම සටහන් කරන දිත්ත සටහන කියන්න බලන්න. සල්ලි එනවා ව්‍යාපාරයට එන්න මුදල් පොත හර කරනවා. බැංකු ණය කියන්නේ වගකීමක් හින්දා බැංකු ණය ගිණුම බැර කරනවා. එහෙනම් මුදල් පොත හර බැංකු ණය ගිණුම බැර. ඉතින් එහෙනම් මෙතන දිත්ත සටහන වෙන්නේ නිවැරදි කිරීමේ මුදල් පොත හර බැංකු ණය ගිණුම බැර. හරිනම් මේක මට කියන්න බලන්න ඕන හොඳට හිතලා. හොඳට හිතලා මේ කාරණේ කියන්න ඕන. අපිට කියනවා තව වැරද්දක් මේ විදිහට. රුපියල් 20000ක රක්ෂණ ගාස්තු ගෙවීම පොත්වල සටහන් නොවීම. එහෙනම් නිවැරදි කිරීමේ ජර්නල් සටහන කියන්නේ කතා කරන්නේ නැහැ නේ කවුරු. රුපියල් 20000ක රක්ෂණ ගාස්තු ගෙවීම පොත්වල සටහන් කරලා නැහැ. ඒක නිවැරදි කිරීමේ ජර්නල් සටහන මොකක්ද? දැන් හිතන්න රක්ෂණ ගාස්තු ගෙවීමක් සටහන් කරන විදිහ හිතන්නකො පුතේ. අපි රක්ෂණ ගාස්තු ගෙවද්දී මුදල් පොතට බැර කරලා රක්ෂණ ගාස්තු ගිණුමනේ හර කරන්නේ. ඒක කරලා නැහැ. එහෙනම් අපි දැන් ඒක දානවා. එතකොට මොකද කරන්න ඕන? රක්ෂණ ගාස්තු ගිණුම හර 20000යි මුදල් පොතට බැර 20000යි. අන්න ඒ විදිහට ජර්නල් සටහන ලියන්න පුළුවන්. පැහැදිලිද? හරි. ඔන්න පළවෙනි වැරද්ද තමයි අපි මේ කතා කරන්නේ පුතේ ශේෂ පිරික්සුමෙන් අනාවරණය කරගන්න බැරි වැරදි. ඒ කියන්නේ ශේෂ පිරික්සුමේ සමානතාවයට බල නොපාන වැරදි මොනවද කියලා එකින් එක හඳුනගෙන ඒවා නිවැරදි කරන විදිය තමයි කියලා දෙන්නේ. ඔන්න පළවෙනිම එක තමයි ගනුදෙනුවක් සම්පූර්ණයෙන්ම පොත්වලින් මග හැරීම. අපි ඒක අඳුනගත්තා. ඒවා නිවැරදි කරන විදිය මේ කියාගෙන යන්න. දෙවෙනි වර්ගයේ බලන්න. දෙවෙනි වර්ගයේ තමයි පුතේ ගනුදෙනුවක වටිනාකම මූලික පොත්වල වැරදියට සටහන් වීම. ඒ කියන්නේ පුතේ දැන් වටිනාකම අඩුවෙන් හෝ වැඩියෙන් සටහන් කරලා තිනවා මූලික පොත්වල. එතකොට ඒක කොහොම නිවැරදි කරන්න බලමු. දැන් මෙහෙම හිතන්නකෝ. රුපියල් 5000ක විකුණුම් ඉන්වොයිසියක් රුපියල් 3000ක් ලෙස පොත්වල සටහන් කිරීම. දැන් පොත්වල සටහන් කරා කිව්වහම පුතේ දාන හැමතැනම දාලා තියෙන්නේ 3000 තමයි. හරි අගේ 5000යි. හැබැයි හැමතැනම දීලා තියෙන්නේ 3000ක් කියලා. ඉතින් එතකොටත් අසමාන වෙන්නේ නැහැනේ පුතේ ශේෂ පිරික්සුම. මොකද 5000 තියෙන තැනට 3000 දාපුවාම හර කරලා තියෙන්නේ කොහෙට හරි 3000යි. බැර කරලා තියෙන්නේ 3000යි. වැරද්දක් වෙලා හැබැයි ශේෂ පිරික්සුමෙන් හොයන්න බෑ. ඒ ශේෂ පිරික්සුම අසමාන වෙන්නේ නැහනේ. 3000නේ තැන් දෙකේම ගිහිල්ලා තියෙන්නේ. ආහෙනම් දැන් අපි හිතමු කොහොමද නිවැරදි කරන්නේ. දැන් ඔන්න රුපියල් 3000ක් 5000ක විකුණුම් ඉන්වොයිසිය 3000ක් විදියටනේ සටහන් කරලා තියෙන්නේ. එතකොට හිතන්න දැනට දාලා තියෙන්නේ කොහොමද කියලා. 3000ක් විදියට විකුණුම් ඉන්වොයිසිය සටහන් කරලා. එතකොට ණය ගැති ගිණුමට හර කරලා ඇති 3000ක්. විකුණුම් ගිණුමට බැර කරලා ඇති 3000ක්. හැබැයි යන්න ඕනේ 5000නේ තැන් දෙකටම. එහෙනම් මොකද කරන්නේ? තව අඩුපාඩුව 2000යිනේ. එහෙනම් 2000ක් අපි ණය ගැති ගිණුමට හර කරන්න ඕනේ. 2000ක් අපි විකුණුම් ගිණුමට බැර කරන්න. එහෙනම් ණය ගැති ගිණුම හර 2000යි විකුණුම් ගිණුමට බැර 2000යි. ඔන්න නිවැරදි කිරීමේ ජර්නල් සටහන. දැන් මේ අහගෙන ඉන්නවා වගේ මම තව ටිකකින් ප්‍රශ්නයක් දෙනවා ඒක කරන්න ඕනේ මම උත්තරේ ඊට පස්සේ අහනවා එක එකනාගේ. හරි නම් කියලා අහන්නේ අවශ්‍ය ආයත කතා කරන්න පුළුවන්. මම උත්තර ටික කියලා දෙද්දි ඔයා ලියන්න ඕනේ. මම ටයිම් එකක් දෙනවා ඔයාට. විනාඩි 10ක් විතර. මේ වැරදි ටික ඉස්සලා අහගෙන ඉන්න. ආයෙනම් දැන් දන්න අය මාත් එක්ක කතා කරන්න. එතකොට තමයි මේ පන්ති යන්නේ විධිමත් විදියට. තව එක ප්‍රශ්නයක් දෙනවා. උඹ බලා ගන්න අවස්ථාව. අපි හිතුව මෙහෙම.
රුපියල් 4000ක ගැනුම් ඉන්වොයිසියක් 6000ක් ලෙස සටහන් වී තිබීම. දැන් අපි හිතමු 4000ක එකක් 4000ක ගැනුම් ඉන්වොයිසිය 6000ක් විදිහට සටහන් වෙලා. ඒ කියන්නේ රුපියල් 2000ක් වැඩියෙන් තමයි මේ වෙලාවේ සටහන් කරලා තියෙන්නේ. දැන් ජර්නල් සටහන ගිහිල්ලා තියෙන විදිය මේ දිත්ත සටහන ගිහිල්ලා තියෙන විදිය හිතන්න ඉස්සරලා. දැනට තියෙන්නේ පුතේ මෙහෙමයි. 4000ක එක 6000කට සටහන් වෙලා තියෙන ගැනුම් ඉන්වොයිසියක්. ඒතර ගැනුම් ගිණුමට හර කරලා ඇති ගැනුම් ගිණුමට හර කරලා ඇති 6000. ණය හිමි ගිණුමට බැර කරලා ඇති. ණය හිමි ගිණුමට බැර කරලා ඇති 6000. ඔයාලට මං ගිය සතියේ දැම්ම වීඩියෝ එකක් ගැනුම් ජර්නලයයි විකුණුම් ජර්නලයයි. ඒක බලලා තිබෙන්නේ නැහැ ගොඩක් අය. ඒක බලන්න ඕන. එතකොට ගැනුම් ගිණුමට හර කරලා 6000ක් ණය හිමි ගිණුමට බැර කරලා 6000ක්. මොකද්ද වැරද්ද? ගැනුම් ගිණුමට හර වෙන්න ඕන 4000ක්. ණය හිමි ගිණුමට බැර වෙන්න ඕන 4000ක්. හැබැයි 6000 ගානේ ගිහිල්ලා තියෙන්නේ. එහෙනම් 2000ක් අඩු කරන්න එපේ. එතකොට ප්‍රතිවිරුද්ධ සටහන දාන්න මේ දෙන්නගේ 2000ක් අඩු වෙන්නේ. එහෙනම් නිවැරදි කිරීමේ දිත්ත සටහන වෙන්න ඕන ගැනුම් ගිණුමෙන් 2000ක් අඩු කරන්න නම් ඒකට බැර වෙන්න ඕන. ණය හිමි ගිණුමෙන් 2000ක් අඩු කරන්න නම් ඒකට හර වෙන්න ඕන. එහෙනම් ණය හිමි ගිණුමට හර කරන්න ණය හිමි ගිණුමට හර කරන්න 2000ක්. ගැනුම් ගිණුමට හර කරන්න ගැනුම් ගිණුමට බැර කරන්න 2000ක්. ගැනුම් ගිණුමට බැර කරන්න 2000ක්. ඔන්න ඕක තමයි ඔයාගේ නිවැරදි කිරීමේ දිත්ත සටහන වෙන්නේ. මම ඔයාවේ දිත්ත සටහන නිවැරදි කරන ආකාරය. ඔන්න දෙවෙනි වැරද්ද. මොකද දෙවෙනි වැරද්ද? ගනුදෙනුවක වටිනාකම මූලික සටහන් පොත්වල අඩුවෙන් හෝ වැඩියෙන් සටහන් වී තිබීම. එතකොට හැමතැනම ලියවිලා තියෙන්නේ අඩු අගය හෝ වැඩි අගය. ඒ අනුව හිතලා බලලා ඒක නිවැරදි කරන විදිහ තමයි මම ඔයාලට කියලා දුන්නේ. ඔන්න දෙවෙනි ස්වභාවය. බලන්න ඊළඟ එකන. හොඳට අහගන්න. එකම ගනුදෙනුව ගිණුම් පොත්වල දෙවතාවක් සටහන් වීම. පුතේ බලන්නකො ඒත් ශේෂ පිරික්සුම අසමාන වෙන්නේ. ඇයි? එකම දේ දෙපාරක් ගිණුම්ගත වෙලා. එතකොට පුතා හර අගයමුණුත් දෙකක් ගිහිල්ලා බැර අගයමුණුත් දෙකක් ගිහිල්ලා. ඒ ශේෂ පිරික්සුම අසමාන වෙන්නේ නැහැ. මොකද හර කරලත් තියනවා දෙපාරක් බැර කරලත් තියනවනේ. දැන් ඔයා හිතන්නකො මෙහෙම. අන්න මම මේ කියන ගනුදෙනුව හොඳට අහගෙන ඉන්න. රුපියල් 5000ක විදුලි ගාස්තු ගෙවීම දෙවතාවක් පොත්වල සටහන් කිරීම. රුපියල් 5000ක විදුලි ගාස්තු දෙපාරක් පොත්වල සටහන් වෙලා. යන විදිය හිතන්නකො. විදුලි ගාස්තු ගෙවුවහම මුදල් පොත බැර කරලා විදුලි ගාස්තු ගිණුමනේ පුතේ හර කරන්නේ. දැන් වටිනාකම 5000 වුණාට දෙපාරක් සටහන් වෙලා. එහෙනම් මේ මෙහෙමයි සටහන් වෙලා ඇත්තේ. විදුලි ගාස්තු ගිණුමට හර කරලා ඇති 10000ක්. ඇයි දෙපාරක් දාලානේ. මුදල් පොතට බැර කරලා ඇති 10000ක්. දැන් මේකනේ ගිහිල්ලා තියෙන සටහන. හැබැයි විදුලි ගාස්තු ගිණුමට යන්න ඕනේ හර පැත්තට 5000යි. මුදල් පොතේ බැර පැත්තට යන්න ඕනෙත් 5000යි. දැන් 5000 ගානේ වැඩිපුර මේකේ එක ගිණුමකට හර වෙලා එක ගිණුමකට බැර වෙලා. ඉතින් එහෙනම් වැඩි අගේ අයින් කරන්න. තර්ක කරලා ගන්න පුතේ. එතකොට විදුලි ගාස්තු ගිණුමට 5000ක් වැඩියෙන් හර වෙලා නම් ඒකෙන් 5000ක් අයින් කරන්න නම් එයාට බැර කරන්න එපයි 5000. මුදල් පොතට 5000ක් වැඩියෙන් බැර වෙලා නම් එයාගෙන් 5000ක් අඩු කරන්න නම් මුදල් පොතට හර කරන්න. එහෙනම් නිවැරදි කිරීමේ දිත්ත සටහන වෙන්නේ මොකද්ද? මුදල් පොතට හර කරන්න 5000ක් විදුලි ගාස්තු ගිණුමට බැර කරන්න 5000ක්. ඔන්න දැන්
නිවැරදි පොත් දෙක 5000 ගානේ අයින් කළා දැන්. පැහැදිලි කියන එක. හරි. ඒ දෙවතාවක් සටහන් කිරීම නිවැරදි කරන ආකාරය. දැන් මම තව එකක් කියනවා. ඔයා හොඳට හිතලා මට උත්තරයක් කවුරු හරි මේ මොහොතේ කියන්න ඕන. හරි. රුපියල් 3000ක ගැනුම් ඉන්වොයිසියක් දෙවතාවක් පොත්වල සටහන් කිරීම කොහොමද නිවැරදි කරන්නේ? බලමු කවුරු හරි කියයිද කියලා. රුපියල් 3000ක ගැනුම් ඉන්වොයිසියක් දෙපාරක් පොත්වල ලියවිලා දැන් නිවැරදි කරන්නේ කොහොමද? කවුරුත් කියන්නේ. දැන් පොත්වල සටහන් වෙලා තියෙන්නේ කොහොමද බලන්න. ගැනුම් ඉන්වොයිසිය පොත්වල සටහන් වෙලා තියෙන පුතේ ගැනුම් ගිණුම හර කරලා ණය හිමි ගිණුමනේ බැර වෙලා ඇත්තේ. 3000ක එකක් දෙපාරක් සටහන් වෙනවා කියන්නේ 3000 දෙපාරක් සටහන් වෙලා. එහෙනම් ගැනුම් ගිණුමට හර වෙලා ඇති 6000ක්. ණය හිමි ගිණුමට බැර වෙලා ඇති 6000ක්. එහෙනම් ඒක අයින් කරන්න නම් අපි ගැනුම් ගිණුමට බැර කරන්න ඕන 3000ක්. ණය හිමි ගිණුමට හර කරන්න ඕන 3000ක්. ඒ කියන්නේ දෙපාරක් ගියපු සටහන නිවැරදි කරන්න නම් ප්‍රතිවිරුද්ධ සටහනක් දාන්න ඕන එකපාරක වටිනාකමෙන්. ඒ කියන්නේ නියමිතාගයෙන් ප්‍රතිවිරුද්ධ සටහන දාන්න. එතකොට නිවැරදි වෙන්නේ. පැහැදිලි කියන එක. හරි. ඔන්න තුන්වෙනි වැරද්ද නිවැරදි කරන ආකාරය. ඊළඟ හතරවෙනි වැරද්ද තමයි පුතේ කිසියම් ගනුදෙනුවක වටිනාකම નિયમિત ගිණුමේ සටහන් නොකර වෙනත් ගිණුමක සටහන් කර තිබීම. අම් බලන්න ඒ මොකද්ද කියලා. ඒ කියන්නේ හරි ගිණුමේ සටහන් කරන්නේ නැතුව ද්විත්ව සටහනෙන් එක සටහනක් හෝ සටහන් දෙකම හෝ වැරදි ගිණුම් වල දාලා. ඒකෙදි හර කරන ගිණුම වැරදි ගිණුමක් එක්ක බැර කරන ගිණුම වැරදි ගිණුමක්. හැබැයි කොහෙට හරි හර කරලා කොහෙට හරි බැර කරලා. ඒ හින්දා ශේෂ පිරික්සුම අසමාන වෙන්නේ නැහැ. නමුත් වැරද්දක් වෙලා නිවැරදි ගිණුමට ගිහිල්ලා නැහැ. දැන් මම ඒකට අදාළ උදාහරණයක් කියනවා අහගෙන ඉන්න හැමෝම. දැන් ඔන්න මම කියන උදාහරණය අහගන්න. රුපියල් 6000ක රක්ෂණ ගාස්තු ගෙවීම විදුලි ගාස්තු ගෙවීමක් ලෙස සටහන් වී තිබීම. දැන් බලන්න වැරදි ගිණුම් වල යන්නේ. රුපියල් 6000ක රක්ෂණ ගාස්තු ගෙවලා විදුලි ගාස්තු ගිණුමේ තමයි සටහන් කරලා තියෙන්නේ. එතකොට ඔයා හිතන්න කල්පනා කරලා සටහන් කරලා තියෙන විදිහ මොකක්ද කියලා. දැන් විදුලි ගාස්තු ගෙවීමක් විදියට සටහන් කරා නම් දාලා ඇත්තේ මෙහෙම. විදුලි ගාස්තු ගිණුමට හර කරලා ඇති 6000. මුදල් පොතට බැර කරලා ඇති 6000. මෙහෙමනේ දාලා ඇත්තේ. මේක තමයි දාලා තියෙන්නේ. හැබැයි මේක වැරදි. රක්ෂණ ගාස්තු ගෙවීමක්නේ. එහෙනම් දැන් හිතන්න නිවැරදිව යා යුත්තේ කොහොමද කියලා. රක්ෂණ ගාස්තු ගිණුමට හර කරන්න ඕන 6000ක් මුදල් පොතට බැර කරන්න ඕන 6000ක්. දැන් එතකොට රක්ෂණ ගාස්තු ගිණුමට හර කරන්න ඕන එක අපි දාන්න ඕන. මුදල් පොතට බැර කරන්න එපේ. බලනවා බැර වෙලා තියෙන්නේ. එහෙනම් මුදල් පොතට ආය දාලා හරියන්නේ නැහැ වැරදි දැම්මොත්. එහෙනම් බැර සටහන කොහෙටද යන්නේ? අපි වැරදි ගිණුමකට හර කරලා නේද විදුලි ගාස්තු ගිණුමට. එයාව නැති කරන්න නම් එයාට බැර කරන්න ඕන. එතකොට එයාව අහෝසි වෙලා යනවා. එහෙනම් ditth සටහන වෙන්න ඕනේ මෙන්න මේක. රක්ෂණ ගාස්තු ගිණුම හර 6000යි විදුලි ගාස්තු ගිණුම බැර 6000යි. එතකොට බලන්න මුදල් පොතට අත තියන්නේ නැහැ. මුදල් පොතට නිවැරදි සටහනක් තියෙනවනේ. බලන්න එතකොට මෙයා බැර කරපු එක හරි. දැන් ඔන්න මෙයාට හර වෙලා. මෙයා මොකද වෙලා තින්නේ? මෙයාට හර කළා, මෙයාට බැර කළා, ඒ ගිණුමට ගිහිල්ලා නැහැ වගේ. දැන් බලන්න විදුලි ගාස්තු ගිණුමේ 7-5ක්වත් ඉතුරු වෙන්නේ නැහැ. ඇයි යාට හර කළා 6000ක්, බැර කළා 6000ක්, එයා කැපිලා ගියා. දැන් අවසාන නිවැරදි සටහන ගිහිල්ලා.
රක්ෂණ ගාස්තු ගිණුමට හර වෙලා 6000ක් මුදල් පොතට බැර වෙලා 6000ක්. දැන් අපිට යන්න ඕන එක්කනා ගිහිල්ලා තියෙනවා. අන්න ගිණුම් නිවැරදි. තේරුණා සටහන් වෙන ආකාරය. හරි. ඒ ඔයාගේ තුන්වෙනි වැරැද්ද. හතරවෙනි වැරැද්ද ඒ කතා කළේ. එතකොට ඔන්න ඔය වැරදි හතර තමයි සාමාන්‍යයෙන් ශේෂ පිරික්සුමෙන් අනාවරණය වෙන්න නැති. ඒ කියන්නේ අනාවරණය කරගත නොහැකි වැරදි කියලා අපි සලකනවා. ඒ කියන්නේ පුතේ අවබෝධයෙන් තේරුම් ගන්න ශේෂ පිරික්සුම මගින් අනාවරණය කරගත නොහැකි වැරදි තමයි මම ඔය කියලා දුන්නේ. ඒ කියන්නේ ශේෂ පිරික්සුමේ සමානතාවය හෝ අසමානතාවය කෙරෙහි බලපෑමක් ඇති නොවන වැරදි. ඒ කියන්නේ මේ වැරදි වුණා කියලා ශේෂ පිරික්සුමේ හර තීරුවේ එකතුවයි බැර තීරුවේ එකතුවයි අසමාන වෙන්නේ නැහැ. මේ වැරදි තිබුණත් ශේෂ පිරික්සුමේ හර හා බැර තීරු වල එකතුව සමානයි. නමුත් වැරදි තියෙනවා. එවැනි වැරදි නිවැරදි කරන ආකාරය තමයි මං කියලා දුන්නේ. එහෙනම් කටපාඩම් කරන්න එපා අවබෝධයෙන් තේරුම් ගන්න. ශේෂ පිරික්සුමේ අසමානතාවයට බල නොපාන. එහෙම නැත්නම් ශේෂ පිරික්සුම තුලින් අනාවරණය කරගත නොහැකි වැරදි වර්ග හතරක් තියෙනවා. මොනවද පුතේ? එක කිසියම් ගනුදෙනුවක් සම්පූර්ණයෙන්ම පොත්වලින් මගහැරී තිබීම. දෙක කිසියම් ගනුදෙනුවක වටිනාකම අඩුවෙන් හෝ වැඩියෙන් සටහන් වී තිබීම. තුන්වෙනි එක කිසියම් ගනුදෙනුවක් දෙවතාවක් පොත්වල සටහන් වී තිබීම. හතර කිසියම් ගනුදෙනුවක දිත්ව සටහන වැරදි ගිණුම්වල සටහන් වී තිබීම. ඔන්න ඔය කියන වැරදි හතර හින්දා ශේෂ පිරික්සුමේ අසමානතාවයක් ඇති වෙන්නේ නැහැ. එහෙම නැත්නම් ශේෂ පිරික්සුම මගින් අනාවරණය කරගන්න බැරි වැරදි තමයි ඒ කතා කළේ. එවැනි වැරදි නිවැරදි කරන ආකාරය තමයි මම දැන් ඔයාට ඔය කියලා දුන්නේ. පැහැදිලිද පුතේ? හරි. දැන් එහෙනම් අපි යමු ඊළඟ කාරණේට. ඊළඟ කාරණේ ටිකක් ප්‍රබලයි. ඒ කාරණේට යන්න කලින් මම ඔයාට දෙනවා ප්‍රශ්න 10ක්. ඒකල විනාඩි හරියටම දෙනවා 10ක්. මට දිත්ව සටහන් ටික ලියලා තියෙන්න ඕන. පැහැදිලිද? ඊට පස්සේ ඔයාට පුළුවන් උත්තර හරිද කියලා හිතන්න. එහෙනම් කොලයක් අරගෙන මෙන්න මේ ප්‍රශ්න 10 ලියා ගන්න. ඉක්මනට ලියන්න. වැඩ කරන්නේ නැති අය පන්තියට සම්බන්ධ වෙලා තේරුමක් නැහැ. මම මේ දෙන ප්‍රශ්න ටික ලියන්න ඔයාට හරියටම විනාඩි 10ක් දෙනවා. ඒ 10 ඇතුළත නිවැරදි කිරීමේ දිත්ව සටහන ඔයා ලියලා තියෙන්න ඕන. ලියමු බලන්න. ප්‍රශ්න 10ක් දෙන්න. පළවෙනි එක ලියා ගන්න. ලියාගන්න පළවෙනි වැරද්ද. රුපියල් 10000ක රුපියල් 10000ක ගැනුම් ඉන්වොයිසියක් දෙවතාවක් පොත්වල සටහන් කොට තිබීම. රුපියල් 10000ක ගැනුම් ඉන්වොයිසියක් දෙවතාවක් පොත්වල සටහන් වී තිබීම. හරි. ඊළඟට දෙවෙනි එක
රුපියල් 4000ක රුපියල් 4000ක රක්ෂණ ගාස්තු ගෙවීම විදුලි ගාස්තු ගිණුමේ සටහන් වී තිබීම විදුලි ගාස්තු ගිණුමේ සටහන් වී තිබීම තුන්වෙනි එක රුපියල් 6000ක ණය වාරික ගෙවීම රුපියල් 5000ක් ලෙස සටහන් වීම රුපියල් 5000ක් ලෙස සටහන් වීම රුපියල් 6000ක ණය වාරික ගෙවීම රුපියල් 5000ක් ලෙස සටහන් වී තිබීම ඊළඟ හතරවෙනි එක රුපියල් 20000ක විකුණුම් ඉන්වොයිසිය පොත්වලින් මගහැරී තිබීම ඊළඟ පස්වෙනි එක රුපියල් 30000ක රක්ෂණ ගාස්තු ගෙවීම රුපියල් 15000ක් ලෙස සටහන් කොට තිබීම ඊළඟ හයවෙනි වැරැද්ද රුපියල් 4000ක දුරකථන ගාස්තු ගෙවීම පොත්වලින් මගහැරීම දුරකථන ගාස්තු ගෙවීම පොත්වලින් මගහැරීම ඊළඟ හත්වෙනි එක රුපියල් 6000ක විකුණුම් ඉන්වොයිසියක් දෙවතාවක් සටහන් වීම රුපියල් 6000ක විකුණුම් ඉන්වොයිසියක් දෙවතාවක් සටහන් වීම ඊළඟ අටවෙනි වැරැද්ද රුපියල් 20000ක
රුපියල් 20000ක ණයවාරික ගෙවීම රුපියල් 30000ක් ලෙස සටහන් කිරීම. රුපියල් 30000ක් ලෙස සටහන් කිරීම. තව දෙකයි. 9 වෙනි වැරැද්ද. නමය රුපියල් 6000ක ගෙවල් කුලී ආදායම් පොත්වලින් මගහැරීම අවසාන එක රුපියල් 4000ක දුරකථන ගාස්තු ගෙවීම රුපියල් 9000ක් ලෙස සටහන් කිරීම. රුපියල් 4000ක දුරකථන ගාස්තු ගෙවීම රුපියල් 9000ක් ලෙස සටහන් කිරීම. හරි මම ඔයාලට දෙනවා හරියටම විනාඩි 10ක්. ඒ විනාඩි 10 ඇතුළත දිත්ව සටහන් 10ක් ලියලා තියෙන්න ඕන. හරියටම විනාඩි 10ක් දෙනවා. දැන් ලියන්න පටන් ගන්න බලන්න. හරි එහෙනම් අපි කාලෙත් එක්කලා බලාගෙන යමු. තව ටිකක් ඔයාලට කියලා දෙන්න තියෙන හින්දා. පුතේ බලා ගන්න මම පළවෙනි ප්‍රශ්නේ ඉඳලා කරගෙන යනවා. ඔයා ලියුවේ නැත්තම් හරියට ලියා ගන්න. මම අහන්නේ දිත්ව සටහන තමයි මට අවශ්‍ය වෙන්නේ. ජර්නල් සටහනක් ලියන හැටි අපි අවසානට ඉගෙන ගමු. මේ දිත්ව සටහන හරියට ලියන හැටි බලා ගන්න. පළවෙනි වැරැද්ද තියෙන්නේ රුපියල් 10000ක ගැනුම් ඉන්වොයිසිය දෙවතාවක් සටහන් වී තිබීම. එතකොට පුතේ අපි හිතන්න ඕනේ දැන් 10000ක ගැනුම් ඉන්වොයිසිය සටහන් වෙලා තියෙනවා දෙපාරක්. එතකොට ඒක සටහන් කරන විදිහ හිතන්නකෝ. ගැනුම් ඉන්වොයිසියක් සටහන් කරන්නේ පුතේ ගැනුම් ගිණුමට හර කරලා ණය හිමි ගිණුමට බැර කරන එකනේ කරන්නේ. එහෙනම් ගැනුම් ගිණුමට 10000ක් වැඩියෙන් හර වෙලා ණය හිමි ගිණුමට 10000ක් වැඩියෙන් බැර වෙලා. එහෙනම් මේ වැඩි අගය අඩු කරන්න නම් ප්‍රතිවිරුද්ධ සටහන දාන්න. එහෙනම් ගැනුම් ගිණුමට බැර කරන්න ඕනේ 10000ක් ණය හිමි ගිණුමට හර කරන්න ඕනේ 10000ක්. එහෙනම් ඔයාගේ නිවැරදි කිරීමේ සටහන වෙන්න ඕන ණය හිමි ගිණුම හර 10000යි ගැනුම් ගිණුම බැර 10000යි. ලියා ගන්න ලියපු නැති අය ඉන්නවනම් ණය හිමි ගිණුම හර 10000යි ගැනුම් ගිණුම බැර 10000යි. ණය හිමි ගිණුම හර 10000යි ගැනුම් ගිණුම බැර 10000යි. හරි රයිට්. ඊළඟට බලමු අපි රුපියල් 4000ක රක්ෂණ ගාස්තු විදුලි ගාස්තු ගිණුමේ සටහන් වී තිබී. දැන් රක්ෂණ ගාස්තුවක් විදුලි ගාස්තුවක් විදිහට සටහන් වෙලා. දැන් සටහන් කරන්න ඕනේ කොහොමද? රක්ෂණ ගාස්තු ගිණුමට හර කරලා 4000ක් මුදල් පොතට බැර කරන්න ඕනේ 4000ක්. සටහන් වෙලා තියෙන්නේ කොහොමද? විදුලි ගාස්තු ගිණුමට හර වෙලා 10000ක් මුදල් පොතට බැර කරලා 10000ක් 4000ක්. මුදල් පොතට බැරවීම ප්‍රශ්නයක් නෑ. එහෙනම් මුදල් පොත අමතක කළා දාන්න. ප්‍රශ්නේ තියෙන්නේ විදුලි ගාස්තු ගිණුමට හර කිරීම වැරදි. යා යුත්තේ රක්ෂණ ගාස්තු ගිණුමට. එහෙනම් රක්ෂණ ගාස්තු ගිණුමට හර කරන්න 4000. දැන් විදුලි ගාස්තු ගිණුමට හර කරපු එක වැරදිනේ. ඒක අයින් කරන්න නම් විදුලි ගාස්තු ගිණුමට බැර කරන්න 4000. එහෙනම් ඔයාගේ සටහන වෙන්න ඕන රක්ෂණ ගාස්තු ගිණුම හර 4000යි විදුලි ගාස්තු ගිණුම බැර 4000යි. ඒක තමයි දිත් සටහන. හිතන විදිය බලන්න. දැන් ඊළඟ තුන්වෙනි එක. රුපියල් 6000ක ණය වාරික ගෙවීම
රුපියල් 5000ක් ලෙස සටහන් වී තිබීම. පුතේ අපි ණයක් අරගෙන තිනවා බැංකුවෙන් ඒකට වාරික ගෙවනවා. ගෙවද්දි කොහොමද සටහන් කරන්න ඕනේ කියලා හිතන්නකෝ. මුදල් පොත බැර කරලා බැංකු ණය ගිණුම හර කරන්න ඕනේ. මුදල් පොත බැර කරනවා බැංකු ණය ගිණුම හර කරනවා. හැබැයි හර කරලා තියෙන්නේ බැංකු ණය ගිණුමට 5000යි. මුදල් පොතට බැර කරලා තියෙන්නේ 5000යි. 1000ක් අඩු වෙන්නේ සටහන් වෙලා තියෙන්නේ. එහෙනම් දැන් 1000ක් දාන්න තැන් දෙකට. එහෙනම් මුදල් පොතටත් බැර කරන්න ඕනේ 1000ක්. බැංකු ණය ගිණුමටත් හර කරන්න ඕනේ 1000ක්. එහෙනම් සටහන ලියලා තියෙන්න ඕන බැංකු ණය ගිණුම හර 1000යි මුදල් පොත බැර 1000යි. බැංකු ණය ගිණුම හර 1000යි මුදල් පොත බැර 1000යි. එහෙමයි වෙන්න ඕන. ඊළඟට හිතන්න හතරවෙනි ගනුදෙනුව රුපියල් 20000ක විකුණුම් ඉන්වොයිසියක් පොත්වලින් මගහැරීම. රුපියල් 20000ක විකුණුම් ඉන්වොයිසියක් මගහැරිලා පොත්වලින්. දැන් රුපියල් 20000ක විකුණුම් ඉන්වොයිසිය සටහන් කරන විදිහ ඉස්සලා හිතන්නකෝ. අපි විකුණුම් ඉන්වොයිසිය සටහන් කරන්නේ ණය ගැති ගිණුමට හර කරනවා 20000ක් විකුණුම් ගිණුමට බැර කරනවා 20000ක්. නම් විකුණුම් ගිණුමට බැර වෙලත් නැහැ ණය ගැති ගිණුමට හර වෙලත් නැහැ. ඉතින් ඒක කරන්න. එහෙනම් ණය ගැති ගිණුම හර 20000යි විකුණුම් ගිණුම බැර 20000යි. ඔන්න දිත්ව සටහන. ණය ගැති ගිණුම හර 20000යි විකුණුම් ගිණුමට බැර 20000යි. ඔන්න නිවැරදි කිරීමේ සටහන. හරි ඊළඟට පස්වෙනි වැරැද්ද. රුපියල් 30000ක රක්ෂණ ගාස්තු ගෙවීම 15000ක් ලෙස සටහන් වී තිබී. ඒ කියන්නේ 30000ක් යන්න ඕන එක 15000යි සටහන් වෙලා තියෙන්නේ. අඩුවෙන් සටහන් කරලා තියෙන්නේ. දැන් යා යුත්තේ කොහොමද කියලා බලන්න. රුපියල් 30000ක් රක්ෂණ ගාස්තු ගිණුමට හර කරලා මුදල් පොතට බැර කරන්න ඕනේ 30000ක්. හැබැයි ගිහිලා තියෙන්නේ 15000. එහෙනම් දැන් මුදල් පොතට බැර වෙලා තියෙන්නේ 15000. රක්ෂණ ගාස්තු ගිණුමට හර වෙලා තියෙන්නේ 15000. දැන් අඩුපාඩු 15000 ඒ විදිහටම දාන්න. එහෙනම් පුතේ රක්ෂණ ගාස්තු ගිණුමට හර කරන්න 15000ක් මුදල් පොතට බැර කරන්න 15000. එහෙනම් සටහන වෙන්නේ රක්ෂණ ගාස්තු ගිණුම හර 15000යි මුදල් පොත බැර 15000යි. රක්ෂණ ගාස්තු ගිණුම හර 15000යි මුදල් පොත බැර 15000යි. ඒක තමයි වාගේ සටහන වෙන්න ඕන. හරි ඊළඟට 6 වෙනි වැරද්දට යනවා. බලා ගන්න හැමෝම. 6 වෙනි වැරද්ද. රුපියල් 4000ක දුරකථන ගාස්තු ගෙවීම සටහන් නොවීම. දැන් දුරකථන ගාස්තු ගෙවීමක් වෙලා ඒක පොත්වලින් මග ඇරිලා. දැන් ඒකට අපි ඒක සටහන් කරන්න ඕන සටහන් විය යුතු විදිහට. එහෙනම් දුරකථන ගාස්තු ගෙවීම සටහන් කරන විදිහ හිතන්නකෝ. මුදල් පොතට බැර කරලා දුරකථන ගාස්තු ගිණුමට හරණි කරන්න ඕනේ. ඉතින් ඒක දැන් කරන්න. එහෙනම් දුරකථන ගාස්තු ගිණුම හර 4000යි මුදල් පොත බැර 4000යි. දුරකථන ගාස්තු ගිණුම හර 4000යි මුදල් පොත බැර 4000යි. ඊළඟට රුපියල් 6000ක විකුණුම් ඉන්වොයිසියක් දෙවතාවක් සටහන් වෙලා. දැන් විකුණුම් ඉන්වොයිසියක් සටහන් වෙන්නේ කොහොමද බලන්න? ණයට විකුණුන්නේ. ණය ගැතිය කියන වත්කම බිහි වෙන්නේ. ඒතර ණය ගැති ගිණුම හර කරලා විකුණුම් ගිණුමට බැර කරන්නේ නේ. එහෙනම් ණය ගැති ගිණුම හර 6000යි විකුණුම් ගිණුම බැර 6000යි දෙපාරක් සටහන් වෙලා. ඒකට එකපාරක් අයින් කරන්න නම් ප්‍රතිවිරුද්ධ සටහන දාන්න. එහෙනම් ණය ගැති ගිණුමට හර කරපු එක අයින් කරන්න ණය ගැති ගිණුමට බැර කරන්න ඕන 6000. විකුණුම් ගිණුමට බැර කරපු එක අයින් කරන්න විකුණුම් ගිණුමට හර කරන්න ඕන 6000. එහෙනම් පුතේ නිවැරදි කිරීමේ සටහන වෙන්නේ විකුණුම් ගිණුම හර 6000යි ණය ගැති ගිණුම බැර 6000යි. විකුණුම් ගිණුම හර 6000යි ණය ගැති ගිණුම බැර 6000යි. විකුණුම් ගිණුම හර 6000යි ණය ගැති ගිණුම බැර 6000යි වෙන්න ඕන.
හරි ඊළඟට රුපියල් 20000ක ණය වාරික ගෙවීම 30000ක් ලෙස සටහන් වී තිබේ. දැන් 20000ක ණය වාරිකයක් 30000ක් විදිහට සටහන් වෙලා තියෙනවා. ණය වාරික ගෙවීම සටහන් කරන්නේ කොහොමද? මුදල් පොත බැර කරලා බැංකු ණය ගිණුම හර කරනවා. අපි ණය වාරික ගෙවන්නේ බැංකුවටනේ. බැංකු ණයක් නේ අරන් තින්නේ. එහෙමනේ අපි ණය වාරික සෙට් වෙන්නේ. ඒතර බැංකු ණය ගිණුමට හර කරලා මුදල් පොතට බැර කරන එකනේ කරන්නේ. හැබැයි දැන් 20000ක එකක් 30000ක් විදිහට දෙපැත්තෙම සටහන් වෙලා තියෙනවා. 10000ක් වැඩියෙන් මුදල් පොතට බැර කරලා 10000ක් වැඩියෙන් බැංකු ණය ගිණුමට හර කරලා එහෙනම් මුදල් පොතට 10000ක් වැඩියෙන් බැර කරපු එක නැති කරන්න නම් මුදල් පොතට හර කරන්න 10000ක්. එහෙනම් මුදල් පොත හර 10000යි බැංකු ණය ගිණුමට 10000ක් වැඩියෙන් හර කරපු එක නැති කරන්න නම් බැංකු ණය ගිණුමට බැර කරන්න 10000ක්. එහෙනම් බැංකු ණය ගිණුම බැර 10000යි. එහෙනම් අවසාන සටහන වෙන්න ඕන මුදල් පොත හර 10000යි බැංකු ණය ගිණුම බැර 10000යි. ඊළඟ එක රුපියල් 6000ක ගෙවල් කුලී ආදායම් පොත්වලින් මගහැරීම. රුපියල් 6000ක ගෙවල් කුලී ආදායමක් පොත්වලින් මගහැරීම. සටහන් කරන විදිය හිතන්නකෝ. ගෙවල් කුලී ලැබුණහම මුදල් පොත හර. ගෙවල් කුලී කියන්නේ ආදායම් ගිණුමක්. ආදායම් වැඩිවීම බැර. එහෙනම් මුදල් පොතට හර කරන්න 6000ක් ගෙවල් කුලී ආදායම් ගිණුමට බැර කරන්න 6000. එහෙනම් නිවැරදි කිරීමේ සටහන වෙන්න ඕන පුතේ මුදල් පොත හර 6000යි ගෙවල් කුලී ආදායම් ගිණුම බැර 6000යි. මුදල් පොත හර 6000යි ගෙවල් කුලී ආදායම් ගිණුමට බැර 6000යි. ඊළඟට රුපියල් 4000ක දුරකථන ගාස්තු ගෙවීම 9000ක් ලෙස සටහන් කර තිබේ. අර බලන්නකෝ 4000ක දුරකථන ගාස්තු ගෙවීමක් 9000ක් විදියට සටහන් කරලා තිනවා කියන්නේ දුරකථන ගාස්තු ගිණුමටත් 5000ක් වැඩියෙන් හර කරලා මුදල් පොතටත් 5000ක් වැඩියෙන් බැර කරලා. එහෙනම් මේ 5000 ප්‍රතිවිරුද්ධව දාන්න. එතකොට මොකද කරන්න ඕන? දුරකථන ගාස්තු ගිණුමට 5000ක් හර කරලා තියෙන එක අයින් කරන්න නම් දුරකථන ගාස්තු ගිණුමට 5000ක් බැර කරන්න ඕන. මුදල් පොතට වැඩියෙන් 5000ක් බැර කරලා තියෙන එක අයින් කරන්න නම් මුදල් පොතට 5000ක් හර කරන්න ඕන. එහෙනම් දිත්වලට වෙන්නේ මුදල් පොත හර 5000යි දුරකථන ගාස්තු ගිණුම බැර 5000යි. මුදල් පොත හර 5000යි දුරකථන ගාස්තු ගිණුම බැර 5000යි වෙන්නේ. ඔන්න ගනුදෙනු 10ට අදාළ නිවැරදි කිරීමේ ජර්නල් සටහන් 10 තමයි දිත්ව සටහන් 10 තමයි මම ඔයාට කියලා දුන්නේ. එතකොට ඔය අපි අවසාන කළේ පුතේ ශේෂ පිරික්සුමේ සමානතාවයට බල නොපාන වැරදි. එහෙමත් නැත්නම් ශේෂ පිරික්සුමක් තුලින් අනාවරණය කරගත නොහැකි වැරදි නිවැරදි කිරීම. ඉතින් මම අනිත් කොටස කතා කළොත් අදම ඔයා පොඩ්ඩක් පටලව ගන්නවා. ඒ නිසා මම ඊළඟ දවසේ ඊට වඩා ටිකක් කාලය අරගෙන ශේෂ පිරික්සුමෙන් අනාවරණය කරගත හැකි වැරදි නිවැරදි කිරීම කියලා දෙනවා. ඒක ටිකක් සංකීර්ණ ක්‍රියාවලියක්. අවිනිශ්චිත ගිණුම කියලා සිහිවටන ගිණුමක් එහෙම සම්බන්ධ කරගෙන ඉගෙන ගන්න තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් පුතේ මේ ඔයාගේ පෙළ පොතේ තියෙන අභ්‍යාස ටික කරන්න. ඒ කියන්නේ ඔයාගේ මේ 10 වසර පොතේ අවසාන පාඩමේ මෙන්න මේ කොටස් ටිකට අදාළ අභ්‍යාස ටික ඔයා කරන්න ඕන. ඒ කියන්නේ ශේෂ පිරික්සුමෙන් අනාවරණය කරගත නොහැකි වැරදි වලට අදාළව මෙන්න මේ ගණන් ටික ඔයා හදන්න. මොකද්ද? පිටු අංක 162 ඔයාට තියෙනවා මේ ක්‍රියාකාරකම් දෙක අදාළව ක්‍රියාකාරකම් දෙකේ තියෙන ගාන ඔයා හදන්න ඕන. ඉතුරු ටික අපි කරමු අනිත් වැරදි ටිකත් ඉගෙන ගත්තට පස්සේ. ඊළඟ දවසේ මම මේ පාඩම ඉවර කරන ගමන්ම 10 වසරේ සම්පූර්ණ ගිණුම්කරණයේ කොටස් ටික අවසන් කරනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් 11 වසර පාඩම් ටික ආවරණය කරගන්න.
හරි එහෙනම් අදට ඇති ඔයා සාකච්ඡා කළා මේ 10